ඉතින් යාළුවනේ ඔන්න අද ඔයගලන්ට මම අලුත් වීඩියෝ එකක් අරන් ආවා. මේ දවස්වල කාලින මාතෘකාවක් වශයෙන් දක්වලා තියෙන IELTS විභාගය සම්බන්ධව. හොඳයි අපි වීඩියෝ එකට යන්න ඉස්සෙල්ලා මගේ YouTube channel එක subscribe කරලා like එකක් දාගෙන share එකක් දාගෙන යන්න. ඒ වගේම bell icon එක click කරලා අපි අපේ ඉදිරි වීඩියෝ එක බලන්න යමු. හොඳයි. IELTS මොකක්ද මේ විභාගය? ඇත්තටම මේ විභාගේ කාටද දතවත්? ඇයි අපි මේ විභාගයට පෙනී සිටින්නේ? මේ විභාගය තමයි International English Language Testing System. නැත්නම් ජාත්‍යන්තරව ඉංග්‍රීසි භාෂාව පරීක්ෂා කරන සිස්ටම් එක නැත්නම් ක්‍රමවේදය. මේකෙදි අපේ ඉංග්‍රීසි දැනුම මොන වගේ තත්ත්වයක තියෙනවද? අපිට භාෂා හැසිරීමේ හැකියාව මොන වගේ තත්ත්වයක තියෙනවද? අපි ඇහුම්කන් දීමේ භාෂාව ඇහුම්කන් දීමේ ප්‍රවණතාවය කොයිතරම් ප්‍රමාණයට තියෙනවද? ලිවීමේ හැකියාව කොයිතරම් ප්‍රමාණයට තියෙනවද? කියවීමේ හැකියාව කොයිතරම් ප්‍රමාණයට තියෙනවද? කතා කිරීමේ හැකියාව කොයිතරම් ප්‍රමාණයට තියෙනවද කියලා පරීක්ෂා කරලා බලනවා. ඇත්තටම මේක වැදගත් වෙන්නේ විදේශගත වෙන බොහෝ අපේ යාළුවන් සඳහා තමයි. ඒතර විදේශගත වීමේදී මේ විභාගය සලකා බලනවා ඉංග්‍රීසි භාෂාව පිළිබඳව දැනුමක් තියෙනවද නැද්ද කියලා. ඒ සඳහා IELTS විභාගය කරලා තියෙනවා නම් ඒ සම්බන්ධ පිළිගැනීමක් තියෙනවා. හරි. IELTS එකේ විභාගයේ කොටස් 4කට බෙදා වෙන් කරලා දක්වලා තියෙනවා. එකක් තමයි reading, listening, writing and speaking. ඒ කියන්නේ අහුම්කන් දීම, ඊට පස්සේ කියවීම, ලිවීම සහ කතා කිරීම. මෙන්න මේ කොටස් 4 සම්බන්ධව තමයි ලකුණු ලබා දෙන්නේ. එහිදී අපේ ප්‍රවණතාවය, දක්ෂතාවය, කැපවීම, පුරුදු පුහුණු වීම මත මෙම ලකුණු ප්‍රමාණය ලබාගෙන විදේශගත වීමට අවශ්‍ය ඉංග්‍රීසි භාෂා සහතිකය ලබා ගන්න පුළුවන්. IELTS listening task එක ගැන තමයි අද ඔයගලන්ට මම කතා කරන්න යන්නේ. මේකෙදි මම ඔයගලන්ට listening task එක උගන්වන්න යන්නේ නැහැ. ඔයගලන්ගේ දැනුම පරීක්ෂා කිරීමක් කරන්නේ නැහැ. ඔයගලන්ට දෙන්නේ ඔයගොල්ලෝ ඉගෙනගත්තු දැනුම. ඔයගොල්ලෝ ගොඩාක් තැන් වල ඉගෙන ගන්න ඇති. විභාග සඳහා පෙනී සිටලා ලකුණු අඩු මට්ටමේ සිටින අය ඉන්න පුළුවන්. ඒ සියලු දෙනාටම තමන්ගේ දැනුම තව තවත් ඔප්පනම් වල නැත්නම් පුරුදු පුහුණු වෙලා නැවත මේ විභාගය සඳහා පෙනී සිටින අවශ්‍ය පැට්‍රිසස් නැත්නම් පුරුදු පුහුණු වීම නොමිලේ ලබා ගන්න ක්‍රමයක් ගැන මම ඔයගොල්ලන්ට මේ හඳුන්වා දෙන්න යන්නේ. ඇත්තටම සල්ලි දීලා ගන්නවට වඩා ලොකු වටිනාකමකින් යුක්ත මෙම වෙබ්සයිට් එකේ ඔයගොල්ලන්ට තමන්ගේ දැනුම පරීක්ෂා කරගන්න පුළුවන්. ඒ සඳහා තමන් භාවිත ඉගෙන ගන්න තියෙන ඒ භාෂාවේ අහුම්කන් දීමේ ටෙස්ට් නැත්නම් අහුම්කන් දීමේ විභාග 196කට පෙනී ඉඳලා මේ සම්බන්ධව ඔයගොල්ලන්ගේ දැනුම ඔපනාවක් නැත්නම් වැඩි දියුණු කරලා විභාගය සඳහා නැවත නැවතත් පෙනී සිටින අවස්ථාවක් තියෙනවා. ඇත්තටම මේක ගොඩාක් වටිනවා. මේ එක පොඩි ළමයි, සාමාන්‍ය ලොකු ළමයි, එහෙම නැත්නම් වැඩිහිටි උදවිය සඳහා මේ විභාගය සඳහා පෙනී සිටින්න පුළුවන්. විශාල මුදල් ගණන් වියදම් කරන්න අවශ්‍යතාවයක් නැහැ. ඔයගොල්ලන්ට අන්තර්ජාලයේ සැරිසරලා මේ එක්සෑම් එකට විභාගයට නැත්නම් මේ පුරුදු පුහුණු වීම කරන්න පුළුවන්. ඒ සඳහා 196ක් ටෙස්ට් තියෙනවා කරන්න. ඒක තමන්ට තනියම අත්හදා බලලා ටෙස්ට් ටික කරලා විභාගයට පෙනී සිටින්න පුළුවන්. ඇත්තටම මම හිතනවා මේ විභාගයට පෙනී සිටීමේ 100%ක ලකුණු ප්‍රමාණයක් ලබා ගන්න හැකියාව ලැබෙවි කියලා මේ listening task එකේදී. ඉතින් ඔයගොල්ලන්ට මම මේක ගෙනාවේ ගොඩාක්ම වැදගත් වෙන නිසා මේකට සල්ලි ගෙවන්න අවශ්‍යතාවයක් නැහැ. නොමිලේ කරගන්න පුළුවන්. තමන් අන්තර්ජාලයට ගිහිල්ලා මේ විභාග ටික
කරන්න පුළුවන්. එතකොට මේ තියෙන ටෙක්ස්ට් ටික IELTS listening practice test ටික 196 practice free තියෙනවා. මේකේ test 1 test 2 test 3 කියලා කොටස් 196ක් තියෙනවා. මේ 196ට ගිහිල්ලා ඔයගොල්ලෝ මේ 196ම කරන්න. ඒතර ඔයගොල්ලන්ගේ දැනුම හොඳ තත්ත්වයට එනවා. ඒ වෙලාව ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේ විභාගයට පෙනී සිටින්න. ඉතින් මේ තියෙන්නේ ඒ ටෙස්ට් එක. මේක මෙතන ප්‍රශ්න ටික දෙනවා. ඔයගොල්ලන් මේ ප්‍රශ්න ටිකට උත්තර ලියලා ඒ ප්‍රශ්න ටික චෙක් කරගන්න පුළුවන්. මම එකක් ඔයගොල්ලන්ට කරලා පෙන්නන්නම්. මෙන්න මේ වගේ. මේ තියෙන මේ වීඩියෝ ඔඩියෝ ලිසනින් එක මේක වුන්කම් දෙන්න. CD2 Test 3. You will hear a number of different recordings, and you will have to answer questions on what you hear. There will be time for you to read the instructions and questions, and you will have a chance to check your work. All the recordings will be played once only. The test is in 4 sections. At the end of the test, you will be given 10 minutes to transfer your answers to an answer sheet. Now turn to section 1. Section 1. You will hear a telephone conversation between a travel company employee and a customer. First, you have some time to look at questions 1 to 5. Now we shall begin. You should answer the questions as you listen, because you will not hear the recording a second time. Listen carefully and answer questions 1 to 5. Greek island holidays, can I help you? Yes, I hope so. I have a friend who's just come back from Corfu, and she's recommended some apartments in Arilus. She thought they might be on your list. Arilus, let me see. Can you give me the names? Yes, the first Rose Garden Apartments. I'd like to go with another friend in the last week of October. Well, we've got a lovely studio flat available at that time. I'm sure you'd enjoy the entertainment program there too, with Greek dancing in the restaurant. And the cost for each of us? £219. That sounds very reasonable. I'm just jotting down some notes. Now, the second one she mentioned was called Blue Bay. Blue Bay. Yes, in fact, that's very popular, and it has some special features. Really? The main attraction is the large swimming pool with salt water. Much healthier, I understand. That's right. And it isn't far from the beach either, only 300 metres. And only around half a kilometre to some shops, so you don't have to be too energetic. Is it much more expensive than the first one? Let me just check. I think at the time you want to go, it's around £260. No, £275 to be exact. Right, I've got that. Now, there are just 2 more apartments to ask you about. I can't read my own writing. Something to do with sunshine, is it? I think you meant the Sunshade Apartments. They're on a mountainside. Any special features? Yes, each room has its own sun terrace, and there are shared barbecue facilities. Ooh, sounds lovely. Yes, it is rather well equipped. It also provides water sports. It has its own beach. There are facilities for water skiing. Any kite surfing? My friend's quite keen. Not at the hotel, but I'm sure you'll find some in Arilus. There's also satellite TV in the apartments. And how much is that one? £490 with 2 sharing. You mean £245 each? I'm afraid not.
Each person has to pay that amount, and there must be at least 2 in an apartment. Ooh, I don't think that would be within our budget, unfortunately. And the last one sounds a bit expensive too. The Grand? Actually, it's quite reasonable. It's an older style house with Greek paintings in every room and a balcony outside. Sounds nice. What are the views like? Well, there are forests all round, and they hide a supermarket just down the road, so that's very useful for all your shopping needs. There's a disco in the area too. And the price? £319 at that time, but if you leave it till November, it goes down by 40%. Too late, I'm afraid. හරි ඔන්න ඒ විදිහට ඔයගොල්ලන්ට මේ ප්‍රශ්න වලට ප්‍රශ්න ටික අහගෙන මේ එසේ එක අහගෙන ඉඳලා මේ දින ප්‍රශ්න වලට උත්තර ලියලා ඊට පස්සේ අපිට පුළුවන් මේ උත්තර නැවත පරීක්ෂා කිරීමක් කරන්න මේ පල්ලෙහෙම තියෙන මේ සයිට් එකේ show answer කියලා. ඒකට අපි ලියපු පිළිතුරු ටික චෙක් කරලා බලන්න පුළුවන් හරිද වැරදිද කියලා. ඒ විදිහට චෙක් කරලා බලලා ඔයගොල්ලන්ට නැවත මේ එක්සෑම් එක මේ ප්‍රැක්ටිස් ටික කරන්න පුළුවන්. ප්‍රැක්ටිස් ටික කරලා නැවත අහුම්කම් දීලා නැවත ප්‍රැක්ටිස් කරලා තමන්ගේ අහුම්කම් දීමේ ප්‍රවණතාවය දීර්ඝ කරගෙන ඔයගොල්ලන්ට මේ විභාගෙට මුහුණ දෙන්න පුළුවන්. හරි යනවනේ ඔයගොල්ලන්ට මේකේ ලින්ක් එක මම පල්ලෙන් දාලා තිනවා. එහෙම නැත්නම් මේ සයිට් එකේ පල්ලෙය මේ මගේ වීඩියෝ එකේ පල්ලෙය පෙන්නනවා. මේ ලින්ක් එක ඔයගොල්ලන් මේ ලින්ක් එක ටයිප් කරලා යන්න පුළුවන්. නැත්නම් මගේ YouTube channel එකේ comments වල දක්වලා තියෙන මේ link එක ඒක copy කරලා website browser එකට ගිහිල්ලා ඒකේ paste කරලා run කරලා බලන්න පුළුවන්. එතකොට මේ test එක කොහොම check කරගන්න පුළුවන්, test එක කරන්න පුළුවන් කරලා ඔයගොල්ලන්ගේ දැනුම වර්ධනය කරගෙන විභාගය සඳහා පෙනී සිටින්න කියලා මම ඉල්ලා සිටිමින් ඔයගොල්ලන්ට සුබ අනාගතයක් කියලා ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි.